මේ YouTube එකේ බලන්න කියන්නේ මේ YouTube එකේ රෙවෙනියු එකෙන් මට ලොකු ධනයක් හම්බ වෙනවා කියලා ඉඳලා කියලා. මේ බයින් ඒවා තියෙනවනේ ගොඩක් මාත් ඉතින් කියනවනේ නිකන් නිදහසේ ඉන්න වෙලාවන. මේ YouTube එකේ බලන්න කියන්නේ මේ YouTube එකේ රෙවෙනියු එකෙන් මට ලොකු ධනයක් හම්බ වෙනවා කියලා ඉඳලා කියලා. හරිද? ඒ කියන්නේ ලයිව් බලන්න කියන්නේ ඒකෙන් මට චැනල් එකට සල්ලි හම්බ වෙන හින්දාලු. මං ඒ ස්ක්‍රීන්ෂොට් එකකුත් ගහලා දැම්මා $180ක්ද කොහෙද හම්බෙලා තියෙන්නේ. මේ අපේ තියෙන එඩියුකේෂන් කැටගරි එකේ තියෙන ආදායම් අඩුවීමයි ඊට පස්සේ ඔය එක එක මං හිතන්නේ ඒකට සාධක කීපයක් තියෙනවනේ. කන්ට්‍රි එක බලපානවා, ලැන්ග්වේජ් එක බලපානවා කන්ටෙන්ට් එකේ. අර සමහර කන්ටෙන්ට් සමහර වෙලාවට සබ්ස්ක්‍රයිබර්ස්ලා ලක්ෂ 2යි ගාණක් තියෙන නිතරම වීව්ස් යන චැනල් එකක තියෙන්නේ කන්ටෙන්ට් එක ඊට පස්සේ භාෂාව ඒවා මේවා මත ඒ YouTube revenue එක තීරණය වෙනවනේ. කැටගරි එක ඒ විදිහට. දැන් අපේ වල ඒවා සාමාන්‍යයෙන් එහෙම YouTube revenue කියලා හරි පොඩි ප්‍රමාණයක් තමයි එන්නේ. ඉතින් ඒක ඒ YouTube channel එක මේන්ටේන් කරන thumbnail එක හදන ඊට පස්සේ channel එක බලා ගන්න ඇඩ්මින්ලට ඒ ටික ගියාම ඉවරයි. හරිද? එහෙම මේ නැතුව මේ මාර කතන්දර කියන්නේ හරිද? අර පාඩම ඉගෙන ගන්න කිව්වම සමහර මේ මං දැක්ක කියලා දෙනවා මේ YouTube එකේ බලන්න කියන්නේ මේ පන්ති ගාස්තුවට වඩා වැඩි මුදලක් එතනින් හම්බ වෙන හින්දාලු. හරිද? හරි හරි.